අපි ගොඩක් දෙනෙක්ගේ ජීවිතවල තියෙනවා ගොඩක් හීන බලාපොරොත්තු. ඒවයින් එකක් තමයි කවදම හරි දවසක තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න එක. ඉතින් මේ ව්‍යාපාරයක් පටන් ගැනීමේ මූලිකම පියවර තමයි බිස්නස් අයිඩියා එකක්. එහෙම නැත්නම් ව්‍යාපාරික අදහසක් ඔබේ හිතට එන එක. හැබැයි ඔබට මේ එන ව්‍යාපාරික අදහස ඔබේ පාරිභෝගිකයෝ එහෙම නැත්නම් කස්ටමර්ස්ලා බලාපොරොත්තු වෙන දේමද කියලා ඔබ ව්‍යාපාරය පටන් ගන්න කලින් යම් වැලිඩේෂන් එකක් කරන්න ඕනේ. ඉතින් අපි කොහොමද මේ කස්ටමර් වැලිඩේෂන් එකක්, ප්‍රොබ්ලම් වැලිඩේෂන් එකක්, එහෙමත් නැත්නම් අයිඩියා වැලිඩේෂන් එකක් කරන්නේ? ඊගාව වීඩියෝ කීපය ඇතුලේ මම බලාපොරොත්තු වෙනවා මේ වැලිඩේෂන් කරන විදිය ගැන උදාහරණත් එක්ක ඔබත් එක්ක මේක ෂෙයා කරගන්න. මේ ෂෙයා කරගන්න තොරතුරු ඇතුලේ ඔබ පටන් ගන්න ව්‍යාපාරය ඉතාමත් ශක්තිමත් අඩිතාලමක් එක්ක ඔබට පටන් ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා.